පුතාලා බලන්න පුතාලගේ එදා මම මෙන්න මේ කාලය පාඩමේ නැවැත්තුවේ ඒකෙත් පිටු අංක පෙරලා ගන්න කියලා පිටු අංක මෙන්න මේකේ මේ ගණන් දෙක හැදුවා මුලින්ම ඔය කාලය කියන්නේ මනිනේ එකක සහ ඒ කියන කොටස් ටිකට ගියා ඒකද එකතු කිරීම අඩු කිරීම ටිකක් කරා දින මාස විතරයි අවුරුදුත් එක්ක ගණන් හැදුව නෑ ඒක අපි හදන්න ගමු ඊට පස්සේ මම යන්න අධික අවුරුද්දක් කොහොමද හොයන්නේ කියන කතන්දරයට යන්න දශක සියවස් කියන කතන්දර අපි අගි දමුලට එමු අච්චුපොත පෙරළුවොත් එහෙම පුතාලා අපි ගම්පටියෝ අච්චුපොතේ 6යි 3 අභ්‍යාසයේ මෙන්න මේ ගණන් දෙක හදමු මාත් එක්ක 6යි 3 අභ්‍යාසයේ මේ ගණන් දෙක හදමු එන්න බලන්න දින තියෙනවා අපි දන්නවා දිනවල තියන්න පුළුවන් දින කීයද 30යි හරි බලමු එහෙම ගත්තොත් බලමු 9යි 3යි කීයද මම මෙතනට ලියන්නම් 9යි 9යි 3යි 12යි එකක් ඉතුරුයිනේ එතකොට 2යි 1යි 3යි 1යි 4යි 42ක් තියන්න පුළුවන්ද බෑනේ එහෙනම් මේකෙන් 30ක් අයින් කරන්න ඕනේ එහෙමයි අපි හදන්නේ 30ක් අයින් කරොත් පුතේ 12යි මේ 30 මෙතෙන්ට එනවා 1යි මාසවල තියන්න පුළුවන් කොහොමද මාස 12යි නේ එකතු කරමු 9යි 6යි 15යි 1යි 16යි තියන්න පුළුවන් කීයද 12යි 12ක් අඩු කරමු 12ක් අඩු කරොත් ඔයාට ඒ මාස වලින් 4යි ඒ 12 මෙතෙන්ට යනවනේ එතකොට 8යි 2යි 10යි 1යි 11යි අවුරුදු 11යි මාස 4යි දින 12යි හරිද බලන්න අවුරුදු 11යි මාස 4යි දින 12යි හරිද බලන්න හරිද බලන්න හරි ඊට පස්සේ මේක අඩු කරන්න තියෙනවා එතකොට දින ගාන 12න් 15ක් අඩු කරන්න බෑනේ බෑනේ මේ පැත්තෙන් ඉල්ල ගන්න වෙනවා ඉල්ල ගත්තම මෙතන 7ක් වෙනවා මේකට මෙහෙට ආවම 30ක් වෙනවා අන්න ඒ 30යි මේ 12යි එකතු කරන්න වෙනවා අපිට එකක් ඉල්ලගෙන කරන්න බෑනේ 30ක් එන්නේ 30යි 12යි එකතු කරාම 42යි දැන් පුළුවන් 42කින් 15ක් අඩු කරන්න තේරෙන්න ඕනේ දැන් 42කින් 15ක් අඩු කරන්න ඕනේ ඇයි 12න් 15ක් බෑ අරහෙන් ඉල්ලගන්න 42කින් 15ක් අඩු කරමු 12න් 5ක් 7යි 7යි 3න් 1ක් 2යි දින 27ක් එනවා හරි ඊට පස්සේ 8 නෙමෙයි තියෙන්නේ 7 මාස 7න් දෙකක් අඩු කරොත් 5යි මාස 5යි ඊට පස්සේ අවුරුද්දකින් එකක් අඩු කරොත් 1යි ඔන්න ඕක තේරුම් ගන්න ඕනේ මගේ පුතාලා තේරුණාද බලන්න චූටි කෙල්ලෝ ටිකටයි චූටි කොල්ලෝ ටිකටයි තේරුණාද බලන්න එකතු කරද්දී වැඩි වුණොත් දින නම් 30ට වඩා වැඩි ටික තියාගත්ත 30ක් යවුවා මාස නම් 12ට වඩා වැඩි ටික තියාගත්ත 12ක් යවුවා අඩු කරද්දී දිනවලට මදි නම් මාසවල එකක් ඉල්ලගත්තම 30යි තියෙන ටිකත් එක්ක එකතු වෙලා තමයි අඩු කරන්න වෙන්නේ මාසවල මදි නම් අවුරුදු වලින් ඉල්ලගත්තම මාස 12ක් වෙනවා අන්න එහෙමයි කරන්න වෙන්නේ තව ගාණක් හදනවද ඇතිද ඇතිනේ තවත් ඕනේ නෑනේ නිකම් බොරුවට කොහොම මතක් වුණාම ඇතිනේ මං හිතනවා ඇති කියලා නේද තවත් ඕනේ නෑ අපි යමු ඊට කලින් තිබ්බ ලියන්න දින මාස හරිනේ හරි ලියමු පුතේ අධික අවුරුදු හඳුනා ගැනීම ලියන මගේ පුතාලා අධික අවුරුදු හඳුනා ගැනීම අධික අවුරුදු හඳුනා ගැනීම අධික අවුරුදු හඳුනා ගැනීම
අධික අවුරුදු හඳුනා ගැනීම. අධික අවුරුද්දක් කියන්නේ මොකද්ද? අවුරුදු 4කට සැරයක් එන දෙයක් නේ. ඒකෙදි විශේෂත්වය අපි දන්න ඕනේ පෙබරවාරි මාසයේ අර තියෙන දින ගාන වැඩිනේ. නැත්තම් පෙබරවාරි මාසේ දින 28යි තියෙන්නේ. අධික අවුරුද්දේදී 29ක් එනවා. නේද? කොහොමද හඳුනගන්නේ? මෙන්න හඳුන ගන්න විදිය. කොහොමද? අපි තරුවක් දාලා ලියමු. හරිනේ තරුවක් දාලා ලියමු. දී ඇති වර්ෂය සියයේ ගුණාකාරයක් නම් දී ඇති වර්ෂය සියයේ ගුණාකාරයක් නම් උදාහරණයක් 2000 3400 1600 2100 මේ 100 ගුණාකාර පේනවද 1900 2200 මේ 100 ගුණාකාර පේනවද දන්නේ 1800 මේ 100 ගුණාකාර දී ඇති වර්ෂය 100යේ ගුණාකාරයක් නම් මොකද පුතේ කරන්න ඕන 100 ගුණාකාරයක් නම් 100 ගුණාකාරයක් නම් උදාහරණ ලියාගන්නේ නම් ගුණාකාර නම් 400න් බෙදේ දෙයි බැලිය යුතුය 400න් බෙදේ දෙයි බලන්න ඕන දැන් බලන්න 2000 නම් 400න් බෙදෙනවා 400 පහක් 2000යි එතකොට 3400 නම් 3400න් බෙදෙන්නේ නැහැ 408ක් 3200යි බෙදෙන්නේ නැහැ ඉතිරි වෙනවනේ තව 200ක් ඉතිරි එහෙනම් මෙයා අධික අවුරුද්දක් වෙන්නේ 1600 බලන්න 400න් බෙදා 404ක් 1600යි ඔව් බිඳුවයි නම් අධික අවුරුද්දක් නොහොඳේ අධික අවුරුදු 100 ගුණාකාර නම් කීයද 400න් බෙදෙන්න ඕන 400න් බෙදෙන්න නම් ඒක අධික අවුරුද්දක් 100 ගුණාකාර නම් වෙන්න ගන්න හරි ඊළඟ තරුව අධික අවුරුද්දක් හොයා ගන්න විදිය ඊට පස්සේ 100යේ ගුණාකාරයක් නොවේ නම් 100යේ ගුණාකාරයක් නොවේ නම් අග ඉලක්කම් දෙක 100යේ ගුණාකාරයක් නොවේ නම් 100 ගුණාකාරයක් නෙමෙයි 100යේ ගුණාකාරයක් නොවේ නම් අග ඉලක්කම් දෙක අග ඉලක්කම් දෙක 4න් බෙදේ දෙයි බැලිය යුතුය අග ඉලක්කම් දෙක 4න් බෙදේ දෙයි බැලිය යුතුය 100යේ ගුණාකාරයක් නොවේ නම් අග ඉලක්කම් දෙක 4න් බෙදේ දෙයි බැලිය යුතුය උදාහරණයක් 1824 2016 100 ගුණාකාර නෙමෙයිනේ 2008 2010 2019 2025 මේ 100 ගුණාකාර නෙමෙයි එහෙනම් අග ඉලක්කම් දෙක දිහා බලන්න බැලුවා 24 4න් බෙදෙනවා ඔව් 16 4න් බෙදෙනවා 0.8 4න් බෙදෙනවා 10 4න් බෙදෙන්නේ නැහැ 19 4න් බෙදෙන්නේ ඉතුරු වෙනවා 25 4න් බෙදෙන්නේ ඉතිරි වෙනවා
හරිද බලන්න. එහෙනම් මෙන්න මේවා අධික අවුරුදු. මේවා අධික අවුරුදු නෙමෙයි. එහෙනම් ආයි මතක් කරනවා 100 ගුණාකාරයක් නම් 400න් බෙදෙන්න ඕනේ. එහෙම නැත්නම් අග ඉලක්කය 100 ගුණාකාරයක් නෙමෙයි නම් අග ඉලක්කම් දෙක 4න් බෙදෙනවා නම් අධික අවුරුද්දක්. හරිනේ වැඩි? හරියට හරි. එන්න මතක් වුණා ඈ. අධික අවුරුද්දත් මතක් වුණා. තා චුට්ට උඩට යන්න. හරි. මෙන්න මේ කතන්දර ටික. ලියන්න දශක සියවස් සහස්‍රක හඳුනා ගැනීම. අච්චුපත පෙළ ගත්තොත් මම එහෙම මතක් කරගන්න. දශක අච්චුපත පෙළ ගත්තොත් මම එහෙම මතක් කරගන්නම් ඈ. සියවස් සහස්‍රක පිටුවංග 56 ඈ. පිටුවංග 56 පෙරලා ගන්න පුතාලා. දැන් ඔයාලා ගෙදර ඉඳන් බලන්න පිටුවංග 56 පෙරලා ගන්න. බලමු මොකද්ද මේ කියන්නේ කියලා. දශකයක් කියන්නේ අවුරුදු 10ක් නේ. මම මෙතන කළ මේ පැත්තෙන් එකක් කරන්න. වසර 10ක කාල පරිච්ඡේදයක් දශකයක් ලෙස හඳුන්වනු ලැබේ. එහෙනම් දශකයක් කියන අවුරුදු 10ක කාල පරිච්ඡේදය. 1948 වර්ෂය සලකමු. ඔව් ඉතින් 1948. දැන් දශකේ හොයන්න එපා. දශකය කියන්නේ 10 ස්ථාන දිහා බලන්න. මෙන්න මේක දශය ආන්න 10 ස්ථාන දිහා බලන්නේ. හරි. වර්ෂය. එම වර්ෂයේ අයත් දශකය ප්‍රථම වසර වන්නේ මේකේ මුල්ම වසර දශකයේ මුල්ම වසර වෙන්නේ මෙයා පටන් ගන්නේ 10 ගුණාකාර වලින් 1941. යයි. දශකයේ අවසාන වර්ෂය යන 1900 මේකේ අවසානයේ 1950. හරිද බලන්න. හරි මෙයා එහෙනම් කීවෙනි දශකයද කොහොමද අපි දශකය හොයන්නේ? මෙන්න 10 ස්ථාන දිහා බලනවා. මෙතන බිංදුර වැඩිනම් මෙයාට එකක් එකතු කරනවා. කීවෙනි දශකයේද මෙයා? 195 වන දශකය. 195 වන දශකය. කීන දශකයේද පුතා? 195 වන දශකය. මෙයාව ගන්න 1811. පටන් ගන්නේ 1811 එහෙම තමයි. හරි. වෙනද කියන්න එකපාරම. මෙයාගේ දශකයේ හඳුන්වන්න කිව්වොත් 10 ස්ථාන දිහා බලනවා. ඔව්. එයාට එකක් එකතු කරාම කීයද? 182යි. දැන් 180 1811 ඉඳන් 1820 වෙනකම් නේ. 182 වෙනි දශකයේ තමයි ඉන්නේ. මේ තව එක 1900 අපි ගමු 56. එහෙනම් 10 ස්ථානට එකක් එකතු කරනවා. එතකොට 196යි. එහෙනම් කීයද 196 වෙනි දශකෙනේ? අපි ගමු 2025 නා. 10 ස්ථානට එකක් එකතු වුණාම මේවල 203 වෙනි දශකය. කීන දශකයේද? 203 වෙනි දශකය. 10 ස්ථානට එකක් එකතු කරනවා. බිංදුව තිබ්බොත් එකතු කරන්නේ නැහැ. බිංදුව තිබ්බොත් එකතු කරන්නේ නැහැ. තරුවක් දාලා ලියමු මෙහෙම. දශකයක් ඇත්නම් දශකයක් සෙවීමට ඇත්නම් ලියන්න පුතේ. එහෙම ලියමු. දශකයක් සෙවීමට ඇත්නම් ලියන්න පුතේ. දශකයක් සෙවීමට ඇත්නම් දහයස් ස්ථානය දෙස බලා එයට එකක්
එකතු කර දශකය කියනු ලැබේ. දශකය කියනු ලැබේ. දශකය කියනු ලැබේ. එහිදී එක ස්ථානයේ බිඳුව පවතී නම් එහිදී එක ස්ථානයේ බිඳුව පවතී නම් එහිදී එක ස්ථානයේ බිඳුව පවතී නම් 10 ස්ථානයට කිසිම වෙනසක් 10 ස්ථානයට කිසිම වෙනසක් 10 ස්ථානයට කිසිම වෙනසක් සිදු නොකරයි. සිදු නොකරයි. උදාහරණ දෙයක් දක්වමු 1.985 මේ ආදිහා වෙලම එකක් ඒතරම් 199 උදාහරණයක් 2 1770 මෙයාට කිසිම වෙනසක් කරන්නේ 177යි වෙන්න ගන්න බිඳුවනේ 2021 එතකොට මෙන්න මෙයා බැලුම 203 2020 එතකොට මෙයාගේ බිඳුව තියෙනවා 202 දශකය 10 ස්ථාන දිහා බලන්න 10 ස්ථාන දිහා බලන්න දශකය පෙන්න ගන්න උදාහරණ බිඳුව තිබ්බොත් එකතු කරන්නේ නැත්නම් එකතු කරනවා හරිනේ ඇති යමු ඒ වගේම සියවස් අවුරුදු 100 කාල පරිච්ඡේදය සියවසක් ලෙස හඳුන්වනවා. එය ශත වර්ෂයක් ලෙසද හැඳින්වේ. ශත වර්ෂයක් කියන්නේත් එහෙමයි. ශතකයක් ගැහුවා කියන්නේ 100ක් නේ. ඔව් ශත වර්ෂයක් කියලාත් කියනවා 100. එතකොට කොහොමද අපි ඒක හඳුනගන්නේ 100 ගුණාකාර වලින් තියෙන්න ඕනේ. 80 ස්ථානේ දිහා තමයි බලන්න. අපි හිතමු මෙහෙම 1990යි. එහෙනම් 100 ස්ථාන දිහා බලන්න. 100 ස්ථාන දිහා බැලුවොත් ඌට අර වගේම එකතු කරනවා. එකතු කරොත් කීයද වෙන්නේ? 20යි. ඌට 19ට එකක් හදුනොත් 20යි. මේ ආවිලා 20 වන සියවස. 20 වන සියවස. මතක තියාගන්න. අගට බිංදු දෙකක් නම් 1900 අගට බිංදු දෙකක් නම් කිසිම අවුලක් නැහැ. එකතු කරන්නේ 19 වන සියවසම තමයි. තවත් දාලියමු. සියවස් හඳුනා ගැනීමේදී ලියන්න පුතේ. සියවස් හඳුනා ගැනීමේදී සියස්ථානය දෙස බලනු ලැබේ. සියස්ථානය දෙස බලනු ලැබේ. සියවස් හඳුනා ගැනීමේදී සියස්ථානය දෙස බලනු ලැබේ. තවද 10 ස්ථානය හා එක ස්ථානයේ තවද 10 ස්ථානයේ සහ එක ස්ථානයේ බිංදු පවතී නම් තවද 10 ස්ථානයේ සහ එක ස්ථානයේ බිංදු පවතී නම්
තවද 10 ස්ථානයේ හා 1 ස්ථානයේ මොනවද පුතා? බිංදු පවතී නම් සිය ස්ථානයට කිසිදු වෙනසක් සිදු නොකරයි. පෙන්න. සිය ස්ථාන කිසිදු වෙනසක් සිදු නොකරයි. හරිද? ඊළඟට එසේ නොවන විටකදී සිය ස්ථානයට එකක් එකතු කරනු ලැබේ. එසේ නොවන විටකදී සිය ස්ථානයට එකක් එකතු කරනු ලැබේ. එහෙ අග බිංදු දෙකක් නම් මුකුත් කරන්නේ අරගේ අග බිංදුවක් නම් මුකුත් කරේ නෑ. මේකේ අග බිංදු දෙකක් නම් මුකුත් කරන්නේ නැත්තම් සිය ස්ථානට එකක් එකතු කරනවා. ශතකය හේවත් සිය ස්ථාන. සියවස. හරිනේ. ඒ ඇති. අවසාන එක සහස්‍රකය. අවසාන එක මොකද්ද? සහස්‍රකය. ලියමු. අපි නැත්තම් අවුරුදු 1000ක කාල පරිච්ඡේදයක් අවුරුදු 1000ක කාල පරිච්ඡේදයක් අවුරුදු 1000ක කාල පරිච්ඡේදයක් සහස්‍රකයක් වේ. හරිනේ වැඩි 1000ක් කාල පරිච්ඡේද සහස්‍රය නේ. එකේ ඉඳන් 1000 දක්වාම පළවෙනි. අපි ගමු 2000 දැන් මේ තියෙන 2025 1000ක. ආයෙන මේ තුන්වන සහස්‍රකය. මේලා කියන සහස්‍රයේ තුන්වන සහස්‍රකය. අර වගේම තමයි. අග බිංදු තුනක් නම් මුකුත් කරන්නේ නැත්තම් එකක් එකතු කරනවා. ඒ කියන දෙයක් නෑනේ. හරි. අපි නිකමට අභ්‍යාසයේ තිබ්බ ගණන් ටික බලමු. මෙන්න මේක චුට්ටක් මතක් වෙලාද බලන්න. හරි සරලයි දෙයි. දැන් තේරුම් ගත්තා මතක් වුණා. අමතක කරගන්න එපා. ලවන පාසේ විභාග. හරි. 5 දැන් එක්කෙන වාසය අතර කීවන දශක දශක නම් 10නේ. ඒතර 186. මෙයා 192. මෙයා 198. මෙයා 201. හරිනේ. 5ක් දැකගෙන එක් එක් වර්ෂය අතර කීවන 100 වස 100 ස්ථාන දෙවලම 18. මෙයා 19. මෙයා 20. මෙයා 21. ලේසිනේ. 22 වන සියවස 22 වන සියවසේ අග ඔන්නෝක 22 වන සියවස පටන් ගන්නෙ කීයෙන්ද 22 වන සියවස අග ඕකනේ 2200 නම් 2000 පටන් ගන්න කියන 2101 2101 නම් 2200 දක්වාම යනවා හරිනේ හරි ඇති බලන පේපරේ ගණන් වල කාලය පාඩම තියෙනවද කියලා පුතේ ගන්න පේපරේ ඔව් කාලය පාඩමෙන් තියෙනවා යම් පේපරේ ගණන් කරන්න ඕකනේ ඉඳනේ අපි කරන් ආවේ හරි නෑ මේක නෑ
6 වෙනි ගාන තියෙනවා. කරමු 6 වෙනි ගාන. එන් කරන්න පුළුවන්. ගාණය අහනවා 17 වන සියවසට 17 වන සියවස කියන්නේ කවුද? මෙයා ආයිලා සියවස 16මයි. මෙයාගේ සියවස 17. මෙයාගේ සියවස 18. මෙයාගේ සියවස 17. 17 සිය අයතන වර්ෂ තෝරන් 17 වන සියවසට අයිති වෙන වර්ෂය තමයි මේයි මේයි. ඔන්න බලන්නකෝ. ඔන්න බලන්නකෝ තේරුම් ගත්තා නම්. අනිත් දෙකම නැහැ. තේරෙනවනේ ලේසිනේ මතක් වුණාට පස්සේ. හරි. 8නේ 8නේ 9නේ 10නේ 11නේ 12නේ 13නේ 14 15නේ 16 17 18 19 20. කාලය පාඩමේ රචනා ගණන් 1 2 3නේ 4 5 6 7නේ කාලය පාඩමේ එච්චරයි. අපිට තව පාඩම් කීයක් තියෙනවද? 3ක් තියෙනවා. සංඛ්‍යා රේඛා පාඩමත් බලමු. සංඛ්‍යා රේඛා පාඩමත් බලමු. පුතල් දැන් ඕකෙන් ගණන් ටිකක් හදන්න. දැන් අච්චු පොතේ ගණන් අරගෙන හදන්න. පේපර්ස් තියෙනනේ හදන්න. හදන්න. සමාන්තර රේඛා සම්බන්ධයෙන් ගත්තොත් සරල දෙයයි. ලියමු අපි ඒක. ඊළඟ පාඩම ලියන සමාන්තර රේඛා කියලා චූටි පාඩමක් තියෙන එක. කාලේ පාඩම ඔච්චරයි අපිට මතක් කරගන්න තියෙන්නේ. තුන්වෙනි වාර විභාගෙත් අපි අහනකොට හරි. ඊළඟට සමාන්තර රේඛා කියලා. 7 වෙනි පාඩම සමාන්තර රේඛා කියලා ලියන්න. තරුවක් දාලා ලියමු එහෙම. සරල රේඛා දෙකක් අතර සරල රේඛා දෙකක් අතර ඇති සරල රේඛා දෙකක් අතර ඇති ලම්බ දුර සරල රේඛා දෙකක් අතර ඇති ලම්බ දුර සමාන වේ නම් සරල රේඛා දෙකක් අතර ඇති ලම්බ දුර සමාන වේ නම් එම සරල රේඛා සමාන්තර වේ. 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 තවද සමාන්තර බව පෙන්වීමට ඊහිස් භාවිතා කරයි. තවද සමාන්තර බව පෙන්වීමට ඊහිස් භාවිතා කරයි. තවද සමාන්තර බව පෙන්වීමට ඊහිස් භාවිතා කරයි. උදාහරණයක් අපි ගමු. මෙහෙම රේඛා දෙකක් AB CD මේ දෙක සමාන්තරයි. අන්න ඊහිස් දානවා. මේ කොහොමද ලියන්නේ? AB කියන එක සමාන්තරයි මෙන්න ලිව්වා. ඉරි කැල දාගන්න. සමාන්තරයි කවුද? CD ට. AB සමාන්තරයි CD. ඇයි හේතුව? මෙයාලා අතර තියෙන මොන දුරවල්ද? ලම්බ දුර සමානයි. ලම්බ දුර සමාන්තර සරල රේඛා දෙකක් අතර තියෙන දුරින් අඩුම දුර කෙටිම දුර තමයි ලම්බ දුර කියන්නේ. ඍජු දුර. ඒවා හැමතැනම සමානයි. පෙන්න ගන්න. සමාන්තරයි කියලා පෙන්නන ඊහිස් දානවා. අපි ඕකට පාවිච්චි කරන විහිත් චතුරස්‍රනේ. පිළියමු.
සමාන්තර රේඛා නිර්මාණයට සමාන්තර රේඛා නිර්මාණයට විහිදි චතුරස්‍ර සමාන්තර රේඛා නිර්මාණයට විහිදි චතුරස්‍ර භාවිතා කරයි. සමාන්තර රේඛා නිර්මාණයට විහිදි චතුරස්‍ර භාවිතා කරයි. විහිදි චතුරස්‍ර කියන්නේ මොකක්ද කියලා දන්නවනේ. මේ දෙන විහිදි චතුරස්‍ර. හරිනේ? හරි. ඕක තිබ්බනම් ඇති දැනට. හරි. අතවසර ඔයා යම් පුතේ සදිස් සංඛ්‍යාවලට පොඩ ඉන්න බලන්න පේපරේ සමාන්තර රේඛා තියෙනවද කියලා. රචනා ගණන්වල නැහැ නේ. කමක් නේ. හරි. එතකොට අපිට පරිණිවාර්යතාව පාඩම් තියෙනවා සදිස් සංඛ්‍යා කෝණ කියන ඒවා. සදිස් සංඛ්‍යා කෝණ කියන ඒවා. සදිස් සංඛ්‍යා වලට යන්න. ලියන්නේ හැමෝම සදිස් සංඛ්‍යා කියලා. හරි. කීනි පාඩමද අපේ 8 වෙනි පාඩම. ලියන්න 8 වෙනි පාඩම සදිස් සංඛ්‍යා. සදිස් සංඛ්‍යා. ලියමු. සදිශ යන්නෙහි අදහස සදිශ යන්නෙහි අදහස සදිශ යන්නෙහි අදහස දිශාවක් ඇතැයි යන්නයි. සදිශ යන්නෙහි අදහස දිශාවක් ඇතැයි යන්නයි. දිශාවක් ඇතැයි යන්නයි. සදිශ යන්නෙහි අදහස දිශාවක් ඇතැයි යන්නයි. ගණිතයේ දිශා දෙකකි. ගණිතයේ දිශා දෙකකි. එක ධන දිශාව දෙක ඍණ දිශාව. එක ධන දිශාව දෙක ඍණ දිශාව. ධන දිශාව දෙක ඍණ දිශාව.
එකක් ධන දිශාවක් අනිත් එක ඍණ දිශාව. හරි. සදිශ කියන්නේ එහෙම එකක්. හරිද පුතාලා? හරි. අපි යමු ඊට පස්සේ සදිශ සංඛ්‍යා එකතු කිරීම. සදිශ මේකට ඕන ධන දෙන්න. ධන 2, ඍණ 5, ඍණ 3, හෝ ධන 5, ධන ඍණ 2, ඍණ දිශා. ඍණ 7, ඍණ 1. සදිශ සංඛ්‍යා එකතු කිරීම කියලා ලියන මාතෘකාව. එතකොට පුතේ සදිශ සංඛ්‍යා එකතු කිරීම කියන. හරි. ඒක නිකම්මම ලියන්නම් ගානක් දෙකක්. ධන 5 එකතු කිරීම ධන 3. ඍණ 5 එකතු කිරීම ඍණ 3. මේ දෙන්නගේම ලකුණු සමානයිනේ. අනන් තරුවක් දාලා ලියමු. සදිශ සංඛ්‍යා එකතු කිරීමේදී ඒවා ඉදිරියේ ඇති ලකුණු සමාන නම් සදිශ සංඛ්‍යා එකතු කිරීමේදී ඒවා ඉදිරියේ ඇති ලකුණු සමාන නම් වෙන පාට පෑනකින් ලියන්නම්. එම සංඛ්‍යා දෙක එකතු කර එම සංඛ්‍යා දෙක එකතු කර එම ලකුණම එම සංඛ්‍යා දෙක එකතු කර එම ලකුණම යොදනු ලැබේ. අන්න සදිශ සංඛ්‍යා එකතු කරද්දී සංඛ්‍යා ඉදිරියේ තියෙන ලකුණු සමාන නම් එම ලකුණම යොදනවා. මේ දෙකේ ලකුණු සමානද? ධන 5යි ධන 3යි ලකුණු සමානයි. එහෙනම් එකතු කරනවා 5යි 3යි 8යි මොන 8යිද? ධන 8යි. අන්න එකතු කරා. මේ දෙකේ ලකුණු සමානද? ඔව් ඍණයි සමානයි. එහෙනම් එකතු කරනවා 5යි 3යි 8යි මොන 8යිද? ඍණ 8. සදිශ සංඛ්‍යා එකතු කරද්දී සංඛ්‍යා ඉදිරියේ තියෙන ලකුණු සමාන නම් එම සංඛ්‍යා දෙක එකතු කරලා එම ලකුණම යොදනු ලැබේ. හරිනේ? මම වගේම ගන්නම් තව එකක්. ධන 5යි ඍණ 3යි. ඍණ 5යි ධන 3යි එකතු කරන්න තියෙන්නේ. ලියා ගන්න ඕක. ලියමු එයටද මෙහෙම. එයටද ලියමු මේක ලියලි වෙලා. සදිශ සංඛ්‍යා එකතු කිරීමේදී ඒවා ඉදිරියේ ඇති ලකුණු අසමාන වේ නම් සදිශ සංඛ්‍යා එකතු කිරීමේදී ඒවා ඉදිරියේ ඇති ලකුණු අසමාන වේ නම් සදිශ සංඛ්‍යා එකතු කිරීමේදී ඒවා ඉදිරියේ ඇති ලකුණු අසමාන වේ නම් අන්න අසමානයි නේ ධන ඍණ අසමාන වේ නම් මොකද කරන්නේ වෙන පැනකින් ලියමු. විශාල සංඛ්‍යාවෙන් කුඩා සංඛ්‍යාව අඩු කොට විශාල සංඛ්‍යාවෙන් කුඩා සංඛ්‍යාව අඩු කොට විශාල සංඛ්‍යාවේ ලකුණ යොදනු ලැබේ. විශාල සංඛ්‍යාවේ ලකුණ
යොදනු ලැබේ. ආන පෙන්න ගන්න. ලකුණු අසමාන නම් එකතු කරන්නේ අඩු කරනවා. 5න් 3ක් අඩු කරාම 2යි. ලොකු එකේ ලකුණ දාන්නේ ධන 2යි. ලකුණු අසමාන නම් ලොකු එකේ පොඩි ගාන 2යි. ලොකු එකේ ලකුණ දාන්නේ ඍණ 2යි. ආන පෙන්න ගන්න. පෙන්න ගන්න. පෙන්න ගන්න. කොහොම ටක් ගාලා මේකත් එක්කම යන් ඉතුරු කර ඉවර කරමු. සදිස සංඛ්‍යා රේඛාවකින් නිරූපණය. ලියන්න පුතේ සදිස් සංඛ්‍යා රේඛාවකින් නිරූපණය. සදිස් සංඛ්‍යා මොන රේඛාවකින්ද? සංඛ්‍යා රේඛාවකින් නිරූපණය. හරිනේ. ලෙමු තරවත් දාලා මෙහිදී පළමුව සංඛ්‍යා රේඛාවේ බිඳුවෙන් පටන් ගනු ලැබේ. සංඛ්‍යා රේඛාවේ බිඳුවෙන් පටන් ගනු ලැබේ. මෙහිදී පළමුව සංඛ්‍යා රේඛාවේ බිඳුවෙන් පටන් ගනු ලැබේ. මෙහිදී පළමුව සංඛ්‍යා රේඛාවේ බිඳුවෙන් පටන් ගනු ලැබේ. ඉන්පසුව වැඩි වේ නම් දකුණු පසටද ටිකයි කරන්න. අඩු වේ නම් වම් පසටද ගමන් කර අවසානයේ පිළිතුර පහළින් පෙන්눔 කරයි. ලියන්න. පහළින් පෙන්눔 කරයි. උදාහරණයක් කරන්නම්. ධන 3 එකතු කිරීම ධන 2 ගන්න. අපි දන්නවා මේ දෙනගේ ලකුණු සමාන නිසා එකතු කරලා 5යි මොන 5යිද ධන 5යි කියලා එනවා. සංඛ්‍යා රේඛාවක් කොහොමද පෙන්වන්නේ? මම ඒකත් පෙන්වන්න මතක් වෙන්න. සංඛ්‍යා රේඛාවක් ඇඳා මේ පැත්තේ ඍණ 0 1 2 3 4 5 6 පුතාලත් අඳගන්න. මුලින්ම බිඳුවට යනවා. බිඳුව ඉඳන් ධන 3ට ගියා. ඔන්න ඊතලයක් දැම්මා. ඊතලය පෙන්වන්න ඕනේ හරියට. ඊට පස්සේ වැඩි වෙනවා දෙකක් නේ. වැඩි වෙනවා දෙකක්. වැඩි වෙන්නේ දකුණු පැත්ත. මේ දකුණු පැත්තට ගියොත් වැඩි වෙනවා දෙකක්. 1යි 2ක් වැඩි වෙනවා. එකපාර පන්නනවා මම මෙච්චින්. ඔන්න උත්තරේ කොහොමද පෙන්වන්නේ? බිඳුවේ ඉඳන් 5ට නේ. බිඳුවේ ඉඳන් 5ට. එහෙනම් උත්තරේ 5යි. මතක් වුණාද බලන්න. මේ පාඩම කරනවා නෙමෙයි මතක් කරනවා. කොහොමද අපි කරන්නේ? තව එකක් ගත්තොත් ඍණ 3 එකතු කිරීම ඍණ 2. අපි දන්නවා දෙන්නගේ ලකුණු සමාන නිසා එකතු කරනවා 5යි. මොන 5යිද? එම ලකුණමයි ඍණ 5යි. කොහොමද ඔක සංඛ්‍යා රේඛාව වෙන්නන්නේ? අපි ගමු ඍණ 6, ඍණ 5, ඍණ 4, ඍණ 3, ඍණ 2, ඍණ 1, බිඳුව 1. වෙන්නම අපි කොහොමද වෙන්නන්නේ? කොහෙන්ද පටන් ගන්නෙ? බිඳුවෙන් පටන් ගන්නවා. මම වේගෙන් කරනවා. ආගාවට දැන් ඍණ 3 දක්වා. බිඳුව ඉඳන් ඍණ 3ට ගියා. ඔන්න ගිය පැත්ත පෙන්නුවා. ඊට පස්සේ තියෙන්නේ අඩු වෙන දෙකක් මේ ඍණ 2ක්. අඩු වෙනවා. අඩු වෙන සංඛ්‍යා රේඛාවේ වම් පැත්තට ගියොත් කීයද? 2ක්. 1යි 2ක් පයින්නවා මේ.
වම් පැත්ත අඩු වෙනවා නම් වම් පැත්තට වැඩි වෙනවා නම් දකුණු පැත්ත. ආන්න පැන්න. නැවතුනේ මෙතන පටන් ගත්ත බිඳුවෙන් නැවතුනේ පහේ. ආන්න උත්තරේ ඍණ 5. හරිද බලන්න. මම දෙකක් පෙන්නුවා. තව එකක් ගමු. අසමාන ඒවා. ධන 5යි එකතු කිරීම ඍණ 3යි. අපි දන්නවා සයිස් සංඛ්‍යා එකතු කරලා ලකුණු අසමානයි. එහෙනම් ලොකු එකෙන් පොඩි එක 5න් 3ක් අඩු කරාම 2යි. ලොකු එකේ ලකුණ ධන 2යි මේකට උත්තරය. සංඛ්‍යා රේඛාවේ පෙන්නුවොත් ඍණ 1 බිංදුව 1 2 3 4 5 6 කොහොමද සංඛ්‍යා රේඛාව පෙන්වන්නේ? බිංදුවෙන් පටන්ගෙන ධන 5ට යනවා. ඔන්න ගියා. ඊට පස්සේ එකතුරන් දෙය අඩු කිරීම ඍණ 3 කියන්නේ මේ පැත්තට යන්න ඕන. කොහොමද? 1යි 2යි 3ක් වම් පැත්තට එන්නේ. වම් පැත්තට ඒක පෙන්වනවා මෙහෙම. ආන්න මෙනීතලෙ පෙන්වනවා. නැවතුනේ මෙතනින්. පටන් ගත්තේ කොහෙන්ද? බිංදුවෙන්. නැවතුනේ දෙකෙන්. අන්න උත්තරේ. අන්න උත්තරේ. අතවසරේ ඔයා ඔහොමයි. 8ට ගියාම ඔක චුට්ටක් වෙනස් කරලා පෙන්නනවා. ගණන් ගන්න එපා. තව එකක් කරන්නම්. එච්චරයි කරන්නේ. එච්චරයි. ඍණ 7 එකතු කිරීම ධන 4. කරමු. දෙන්නගේ ලකුණු අසමානයි. ඍණයි දෙන අසම. එහෙනම් අඩු කරනවා. 7න් 4ක් 3යි. ලෝකයේ ලකුණ ඍණ 3යි. ඍණ 8 ඍණ 7 ඍණ 6 ඍණ 5 ඍණ 4 ඍණ 3 ඍණ 2 ඍණ 1 බිංදුව 1 පටන් ගන්නවා මම බිංදුවෙන් පටන් ගත්තා කොහෙද පයින් පුතේ ඍණ 4ට මේ ඍණ 4ට ගියා මෙහෙට ගියා ඊට පස්සේ අඩු වෙනවා වැඩි වෙනවා අඩු වෙනවා නෙමෙයි වැඩි වෙනවා 4ක් කො 1යි 2යි 3යි 4යි මෙතෙන්ට එන්නේ කොහොමද දන්නව එහෙනම් මෙතන නම් මෙතෙන් පටන් ගත්ත බිංදුවෙන් නැවතුනේ ඍණ 3ෙන් අන්න උත්තරේ එනවා මතක් වුණාද බලන්න ඔය ඔයාගේ සදිස් සංඛ්‍යා හරිනේ කෝණ ටික ඊළඟ දවසේ කරමු එතකොට පළවෙනි වාරේ පාඩම් ඉවරයි කෝණ කරමු ඊළඟ දවසේ පළවෙනි වාරේ පාඩම් ටික ඉවර වෙනවා එතකොට මතක් කිරීම හරිද බලන්න අද දිශාවල ඉතුරු ටික කරා සංඛ්‍යා රේඛා සමාන්තර රේඛා ගැන ටිකක් කිව්වා සදිස් සංඛ්‍යා ටික නිකන් මතක් කරා හරිනේ වැඩේ වේගෙන් ගියා නම් නවත්තලා ලියා ගන්න පුළුවන් හරිද බලන්න හරිනේ ඊළඟ දවසේ අපි කෝණ ටික කරමු